ඔයාව සාදරයෙන් පිළිගන්නවා ක්ලෝස් ලූප් channel එකට. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ data convert instruction ගැන. හොඳයි, මේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලා අනිවාර්යයෙන්ම මගේ කලින් වීඩියෝ එක බලලා ඉන්න. මොකද ඒ වීඩියෝ එකේදී කතා කරන දේවල් ගොඩක් වැදගත් වෙනවා මේ කොටසට. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න කලින් මගේ මේකට කලින් කරපු වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලලා ඉන්න. ඒ වීඩියෝ එකේ link එක දැන් වීඩියෝ එක උඩින් පෙන්නනවා. ඒ වගේම link එක description එකේ දාලා තියෙනවා. ඔයාලට ගිහින් බලන්න පුළුවන්. හොඳයි, එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. data convert instruction ගත්තාම කොම 19ක් තියෙනවා මේ data convert කියන group එක යටතේ instruction. මේ 19 ගැනම මම මෙතනදී කතා කරන්න යන්නේ. මොකද මේකෙදී අපිට නිතරම පාවිච්චි වෙන instruction 4ක් ගැන තමයි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ තියෙන්නේ ඒ instruction 19 මේ instruction පාවිච්චි කරලා මෙන්න මේ conversion කරගන්න පුළුවන්. 16 decoder, ඊට පස්සේ column to line, gray code convert, 16 to 4 encoder, ඊට පස්සේ 7 segment decoder, ඔය ආදි වශයෙන් තියෙනවා ඔක්කොම 19ක්. මෙතනින් මම කතා කරන්න යන්නේ මෙන්න මේ binary to BCD කියන conversion එකයි, ඊළඟට sign binary to BCD කියන conversion එකයි, ඊළඟට කතා කරනවා BCD to binary සහ sign BCD to binary. මෙතනදී මං කලින් වීඩියෝ එක බලන්න කිව්වෙත් මෙන්න මේ කාරණාව නිසා. මොකද අපි කලින් වීඩියෝ එකේදී කතා කරා මේ BCD type data එකක් කියන්නේ මොකක්ද කියලා. ඒ දැනුම අනිවාර්යෙන් මෙතෙන් ඕන වෙනවා මේ කරන කොටස ගැන අදහසක් ඔයාලට ගන්නවා. පළවෙනි මාතෘකාව තමයි binary to BCD conversion. මේ instruction එක තමයි එතනදී පාවිච්චි වෙන්නේ. මෙතනදී input එකක් සහ output එකක් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ මෙයාට දෙන්න තියෙන්නේ source word එක කියලා කියන්නේ මෙතන තමයි අපි දෙන්න ඕන binary value එක දෙන්න ඕන. එතකොට මෙතෙන් අපිට data memory address එකක් එහෙම නැත්නම් input output address එකක් ඔය ආදි වශයෙන් timer එකක value එකක්, counter එකක value එකක්, ඕනෑම binary value එකක් මෙයාට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ R කියන එකට දෙන address එකේදී මේ binary value එක BCD වලට convert කරලා output එකක් විදිහට අපිට ගන්න පුළුවන්. මේ conversion එකේදී අනිවාර්යෙන් ඔයාලා මතක තියාගන්න ඕන කාරණාව තමයි අපි දන්නවා BCD type data එකක මම එක කලින් කතා කරලා තියෙනවා. මෙයාගේ අපි 16 bit, කියන්නේ bit 16යි පාවිච්චි කරන්නේ. එතකොට BCD type data එකක් මේ bit 16ක් පාවිච්චි කරලා මෙයාගේ උපරිම අපිට ඒකේ තියන්න පුළුවන් අගය තමයි මෙන්න මේ 9999 කියන්නේ. එතකොට අපි මේ binary value එක ඇත්තටම binary value එකක් නම් අපිට ඊට වැඩි ගාණක් දෙන්න පුළුවන්. ඔයාලා දන්නවා binary value එක අපිට දෙන්න පුළුවන් මෙයාගේ 65535 වෙනකම් value එකක් දෙන්න පුළුවන් බිංදුවේ ඉඳලා. නමුත් BCD type එකේදී මෙයාට දාන්න පුළුවන් 9999 විතරයි. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම මෙයාගේ input එකට දෙන්න ඕනේ 9999ට අඩු අගයක් තමයි. බිංදුවේ ඉඳලා 9999 වෙනකම් අගයක් තමයි දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වැඩි value එකක් දුන්නොත් මෙයා convert කරන්නේ මොකද මේ registry එකේ ඉඩමදි ඊට වැඩි අගයක් දානවා. එහෙම දානවා නම් අපි අනිවාර්යයෙන්ම මේකෙම තියෙන මේ double binary to BCD කියලා conversion එකක්. මේකෙදි word දෙකක් පාවිච්චි වෙනවා binary value එක සහ BCD value එක විදිහට ගන්න. එතකොට මේකේ මීට වැඩිය ලොකු වගයක් මෙයාගේ convert කරගන්න පුළුවන්. මම ඒක ගැන පැහැදිලි කරන්න යන්නේ මොකද මේ එකක් ගැන කතා කරපුවාම මේ double binary එකත් වෙනස තියෙන්නේ මෙයා address දෙකක් පාවිච්චි කරනවා. double word එකක් විදිහට තමයි ගන්න. එතකොට අපි ගත්තොත් D10 කියලා ගත්තොත් D10 සහ 11 කියන address දෙකම value එක විදිහට මෙයා ගන්නවා. ඔන්න ඔක තමයි වෙනස. හොඳයි, එහෙනම් අපි උදාහරණයක් අරගෙන කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හොඳයි, මම CX programmer කියන software එක open කරලා තියෙනවා. ඔයාලා දන්නවා මේකේ කොහොමද අලුත් project එකක් පටන් ගන්න කියලා. මේකේ මම මුලින්ම input එකක් දාගන්නම් මේ විදිහට. මේ input එක මම දාගන්නේ always on flag එකක්. මොකද මට මේ conversion එක continue වෙන්න ඕනේ. ඒක නිසා මම always on flag එකක් දාගන්නවා මේ විදිහට. මෙතෙන් අපි instruction එක දාගන්නවා. මේ instruction එක තමයි BCD කියන එක තමයි මේකේ label එක වෙන්නේ. right. මේ තියෙන අපේ binary to BCD conversion instruction එක. හොඳයි, මම මේකට address දෙකකුත් දාගන්නවා. address දෙකක් දාගත්තා. දැන් අපි බලමු මේක simulate කරලා කොහොමද මෙයාගේ output එක වැඩ කරන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන BCD බිඳුව කියලා තියෙනවා. මෙතන n එකත් එක්ක බිඳුව පෙන්නලා තියෙනවා. ඒ n එක පාවිච්චි වෙන්නේ ඔයාලා දන්නවා
binary values enter කරද්දී තමයි අපි n එකත් එක්ක data enter කරන්නේ. hexadecimal values සහ BCD type data values enter කරනවා නම් hash එකත් එක්ක තමයි අපි ඒ data එක ඒ value එක enter කරන්නේ. මේකට මම value එකක් enter කරලා පෙන්නන්නම්. right. මම binary 100ක් දීලා තියෙන මෙතන මෙයාගේ output එක විදියට BCD වලින් 100යි කියලා පෙන්නලා තියෙනවා. මෙයාට දෙන්න පුළුවන් 9999 නේ. මම ඒක මෙතන දීලා පෙන්නන්නම්. right BCD 9999. අපි බලමු මීට වැඩි අගයක් දුන්නොත් මෙයාට මොකද වෙන්නේ කියලා. බලන්න මම මෙතෙන් 10000ක් දුන්නා. නමුත් මෙයාගේ පෙන්නන්නේ 9099 විතරයි. එතනින් එහා මෙයා කන්වර්ට් කරන්නේ නැහැ. මොකද මෙයාට ඒක කන්වර්ට් කරගන්න බෑ. අනික් කාරණාව තමයි දැන් ඔයාලට පේනවා ඉතින් මේක බැලුමට මම මේක වෙන වගයක් දෙන්නම් මෙතෙන්. මෙතන බැලුමට ඔයාලට පේන්නේ හරියට මේ දීලා තියෙන වැලියු එකම යට පෙන්නනවා කියලා. මෙතන BCD කියලා තියෙනවා එච්චරයි වෙනසකට තියෙන්නේ. නමුත් මෙයාගේ මේ data format එක වෙනස්. ඒ කියන්නේ මෙයාගේ bit arrangement එක වෙනස්. ඒක අපිට මෙහෙම බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට watch window එක open කර ගන්න පුළුවන්. මෙන්න මේ symbol එක තියෙනවා මෙතන toggle watch window කියන එක. ඒක ඔහම ක්ලික් කරපුවහම මේ යටින් open වෙනවා. එහෙම නැත්නම් මෙතන නැත්නම් watch window කියන මේ toolbar එක ඔයාලට ඒක ගන්න පුළුවන්. view වලට යන්න view වලට ගිහිල්ලා මෙතන තියෙනවා windows කියලා. windows කියන එකෙන් මෙතන watch window එක මෙතනින් මේ විදිහට open කරගන්න පුළුවන්. එතකොට මෙතෙන් එනවා watch window එක. එහෙම නැත්නම් view වලට ගිහිල්ලා toolbars කියන එක ක්ලික් කරන්න. එතනින් මෙතන තියෙනවා views කියලා මේ toolbar එකක්. අන්න ඒකට tick එක දාගන්න. tick එක දාලා okay කරන්න. එතකොට මේ විදිහට ඒ toolbar එක එනවා. මේක මේ මෙතන dock කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට මෙතන ගෙනහිල්ලා drag and drop කරගන්න. එතකොට එතෙන් යනවා. හරි. දැන් අපේ watch window එකක් දාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේකෙදි මම මේ කලින් add කරපු address ටිකක් තියෙන මම ඒ ටික ඔක්කොම delete කරන්න. ඔයාලට මේකට address එකක් දාන්න පුළුවන්. මෙතන click කරලා කෙලින්ම address එක type කරන්න. මට ඕනේ d බිඳුවයි. d බිඳුව ගහුවා enter කරා. ඊට පස්සේ ඕනේ d එක. d එක automatically එනවා. enter ඔබන්න. එච්චරයි ඕනේ. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා මේ address එකේ binary code එක. ඊට පස්සේ value එක hex වලින් මෙතන තියෙනවා. බලන්න මෙතන type කරලා තියෙන binary 100ක් දීලා තියෙන්නේ. එතකොට මෙයා BCD වලට කන්වර්ට් කරලා BCD 100 කියලා පෙන්නලා තියෙනවා. හැබැයි බලන්න මේ D බිඳුව කියන ඇඩ්‍රස් එක මේ තියෙන D බිඳුව කියන එකට තමයි අපි binary value එක දීලා තියෙන්නේ. ඒකේ bit pattern එක බලන්න. මෙතන තියෙන්නේ කෙරවල ඉඳලා ගත්තාම 0.1.1.1.1. ඊටු bit එක 0 තියෙන ඔක්කොම. එතකොට මේ BCD type එකේ බලන්න මෙයාගේ තුන්වෙනි bit set එක තමයි එක වෙලා තියෙන. අනිත් ටික ඔක්කොම බිඳුවයි. එතකොට ඔයාලට මෙතන පැහැදිලිව බලා ගන්න පුළුවන් මේ මෙයා BCD වලට කන්වර්ට් කරද්දී bit 4ක් පාවිච්චි කළා තමයි එක digit එකක් පෙන්නලා තියෙන්නේ. එතකොට මෙතන දැන් මේ bit 4 set 4ක් තියෙනවා. මොන මම මේකේ අගය වෙනස් කරලා පෙන්නන්නම්. මෙයාට දෙන්න පුළුවන් උපරිම අගය 9999. මම මේක ඒ අගය දීලා බලන්න. බලන්න එතකොට මේ කලින් වීඩියෝ එකේ කතා කරපු විදිහට මේකේ bit pattern එක වෙනස් වෙලා තියෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි binary value එකක් අපි BCD වලට කන්වර්ට් කරගන්නේ. මේක අපිට තව බලන්න ක්‍රමයක් තියෙනවා. මේකේ value එක වෙනස් කියලා කියන්නේ මෙයාගේ bit pattern එක වෙනස් කියලා බලා ගන්න තව ක්‍රමයක් තියෙනවා. මෙතන තියෙනවා අපේ view mode එක වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ monitor mode එක වෙනස් කරන්න පුළුවන්. ඒකත් අර watch window එක තියෙන toolbar එකේමයි තියෙන්නේ. එතන තියෙනවා මේ කණ්ණාඩි දෙකක් වාගේ තියෙනවා 10 ඉලක්කමක්. ඒ කියන්නේ ඒක decimal වලින් පෙන්නන්නේ. ඒක click කරලා තිබ්බොත් මෙයාගේ තියෙන data format එක මොකක් වුණත් අපිට පෙන්නන්නේ decimal වලින්. දැන් බලන්න දැන් මේකේ d බිඳුවගේ decimal වනේ. එතකොට ඒ value එක ඒ විදිහටම පෙන්නනවා. නමුත් d එකේ යගේ decimal වලින් නෙමෙයි තියෙන්නේ. ඒක BCD වලින් තියෙන්නේ. BCD වලින් තියෙන අගය decimal වලින් තමයි අපිට දැන් මෙතන පෙන්නන්නේ. ඒකයි මේ වෙන අගයක් මෙතන පෙන්නන්නේ. ඒ වගේම මෙතනින් අපිට පුළුවන් sign decimal කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරොත් එහෙනම් මෙයාගේ plus සහ minus විදිහට තමයි පෙන්නන්නේ. දැන් මෙයාගේ decimal වලින් ගත්තොත් මේක minus value එකක් විදිහට තමයි පෙන්නන්නේ. ඊළඟට අපි hex වලින් බලන්න පුළුවන් මේ 16 කියන එක ක්ලික් කරොත් එහෙම. එතකොට hex වලින් තමයි මෙයාගේ පෙන්නන්නේ. මේ එකක්වත් ක්ලික් කරලා නැත්තම් default මේ instruction එකේ පෙන්නන අගේ තමයි පෙන්නන්නේ. කියන්නේ BCD නම් BCD, decimal එකක් නම් decimal විදිහට hexa value එකක් පෙන්නනවා නම් hex එකක් විදිහට තමයි මෙතන පෙන්නන්නේ. හොඳයි අපි යමු ඊළඟ කොටසට. ඊළඟට මම කතා කරන්න යන්නේ කොහොමද BCD type data එකක් binary වලට convert කරගන්නේ කියලා. එතකොට මේ තියෙන්නේ ඒකේ instruction එක. ඒකත් අර වගේමයි source එකයි result එකයි තියෙන word address දෙකක් දෙන්න තියෙනවා. එතකොට මේකෙත් විශේෂත්වයක් නැහැ. අර වගේම තමයි අපි මේකත් උදාහරණයක් කරන් බලමු. මම මේකෙම පළවෙනි රන් එකේ අනිත් කන්වර්ෂන් එකේ ඉන්ස්ට්‍රක්ෂන් එක මේකට දාගන්නම්.
එතකොට මෙයාගේ ඉන්ස්ට්‍රක්ෂන් එක වෙන්නේ bin තමයි මෙයාගේ ඉන්ස්ට්‍රක්ෂන් එක වෙන්නේ. හරි දැන් මෙයාට මම ඇඩ්‍රස් දෙකක් දාලා තිනවා D2 සහ මෙයාගේ source word එක වෙන්නේ D2 result එක යන්නේ D3ට. කියන්නේ මෙතෙන්ද තමයි දෙන්න ඕනේ BCD type data එක දෙන්න ඕනේ D2ට. ඒක binary වලට convert වෙලා D3 කියන address එකට යනවා. ඒක මම watch window එකටත් මෙතන දාගෙන තිනවා D2 සහ D3. මේකත් අපි simulate කරලා බලමු. හොඳයි ඒකෙත් bit pattern එක ඔයාලට මේ D2 සහ D3 bit pattern එක මෙතනින් බලා ගන්න පුළුවන්. මෙයාගෙත් අපි BCD දෙන්න පුළුවන් උපරිම range එක මෙතන පෙන්නලා තියෙනවා 0.999 වෙනකම්. 999 ඔයාලට පේනවා. එතකොට BCD 999 කෙලින්ම binary වලට convert වෙලා මෙතන පෙන්නනවා. ඒකත් bit pattern එක බලා ගන්න මේ D2 කියන එකේ bit pattern එක මේ විදිහට තියෙන්නේ. ඊට පස්සේ ඒක hex වලට convert වුණාට පස්සේ මෙන්න මේ වගේ bit pattern එකක් තමයි තියෙන්නේ. එතකොට මේක binary මේක ඇවිල්ලා BCD type data එක. ඒකත් අපිට අර විදිහට මෙතනින් watch window එකේ monitor mode එක මෙතන වෙනස් කරලා බලා ගන්න පුළුවන්. මේ විදිහට මම මේක මෙයාගේ ඒ කියන්නේ දැන් අපි කලින් කතා කරේ binary එකක් BCD කරගන්න ගන්න. මේ BCD කරගත්තු එකේ address එකම මම මෙයාගේ input එක විදිහට දෙනවා. ඒ කියන්නේ මෙයාගේ BCD value එකම මේ BCD to binary convert කරන එකට දෙනවා. හරි ඔයාලට දැන් පේනවා ඇති දැන් මෙයාගේ input එක තියෙනවානේ D බිඳුවේ අගයයි D3 මෙන්න මේ D3 අගයයි සමාන වෙන්න ඕනේ. මොකද අපි D බිඳුවෙන් දෙන්නේ binary value එකක්. ඊට පස්සේ ඒක D1ට එනවා BCD වලට convert වෙලා ඊට පස්සේ අහපොව D1 තියෙන එක මේ instruction එකෙන් අහපොව binary වලට convert වෙනවා. එතකොට අන්තිමට මෙයාගේ මේ D බිඳුවේ අගය සහ D3 කියන අගය ඒ අගයන් දෙක සමාන වෙන්න ඕනේ. ඒක අපිට මෙතනින් confirm කරගන්න පුළුවන් මෙන්න මේ bit pattern එක දිහා බලලා මම දැන් දීලා තියෙන්නේ 9999ක් ඒක BCD වලට convert වුණා. ඊට පස්සේ අහපුව ඒක BCD වලින් කෙලිම binary වලට convert වුණා. මෙතන බලා ගන්න මේ bit pattern එක සමානයි. එතකොට D බිඳුව මේ විදිහට තියෙනවා. ඊළඟට result එක එන්නේ D3ට. D3 යගේ මේ විදිහට එනවා. මම මේකට වෙන ආගයක් දීලා පෙන්නන්න. අපි 100 දෙමු. එතකොට බලන්න මෙන්න සමානයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ binary value එකක් BCD වලට convert කරගන්නේ සහ BCD value එකක් binary වලට convert කරගන්නේ. හොඳයි මම මේ වීඩියෝ එක මෙතනින් නවත්වනවා. නැත්තම් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද sign binary එහෙම නැත්නම් plus minus තියෙන binary සහ BCD value කොහොමද BCD කරගන්නේ සහ BCD එකක් binary කරගන්නේ කියලා. යන්න කලින් මතක් කරන්න ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලට පුළුවන් එතකොට අලුත් වීඩියෝ එකක් ආපුවම බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ගිහින්